ටයිප් සෙටිං කරන ඔයාටයි අද වීඩියෝ එක අරන් ආවේ. වැඩි කතා නැතුව එහෙනම් යමු වීඩියෝ එකට. අපි ටයිප් සෙටිං කරද්දී අපිට එන ලොකම ගැටලුවක් තමයි අපි ටයිප් කරන අකුරු හරියට හල් වෙන්නේ නැති එක. අන්න ඒකට විසඳුමක් විදිහට තමයි අද මම වීඩියෝ එක අරගෙන ආවේ. ඔයාලත් වචන ටයිප් කරගෙන යද්දි මෙන්න මේ ගැටලුව ඇවිල්ලා ඇති. අපි බලමු ඒකට සාර්ථක විසඳුම මොකක්ද කියලා. මේ විදිහට ටයිප් වෙන අකුරු හරියට හල් වෙන්න මම මේ Keyrep කියන software එක භාවිතා කරනවා. ඒක ඕපන් කරගෙන disable කියන තැන ඉස්සරහා සුදු පාට කොටුවට ටික් එකක් දීලා enable කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ටයිප් කරන වචන හරියට හල් වෙලා පෙන්නනවා. මේ වීඩියෝ එකේ යට description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාට මේ Keyrep කියන software එක download කරගන්න පුළුවන්. මම මේ ඔයාලා ටයිප් කරලා පෙන්නුවේ Corel Draw කියන software එකෙන්. අපි බලමු Word කියන software එකටත් මේ Keyrep එක වැඩ කරනවද කියලා. ඔයාලට තේරෙනවා ඇති මේ Keyrep කියන software එක අපිට කොච්චර වැදගත් වෙනවද කියලා. එහෙනම් අදට වීඩියෝ එක මම නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.